ලාංකීය ඉතිහාසය ගැන කතා කරනකොට විජය රජුරුවන්ගෙන් ආරම්භ වෙච්ච රාජාවලියක් අපිට තියෙනවා කියලා අපි ආඩම්බරෙන් කියනවා. ඉතිහාස පොත්වල පවා ලාංකීය ඉතිහාසයේ ආරම්භය විජය රජුරුවන්ගෙන් ආරම්භ කරන්නට අපි පුරුදු වෙලා තියෙනවා. විජය රජුරුව ඇතුළු 700ක් පිරිස ලක්දිවට පැමිණ ආර්ය ජනවාස පිහිටගත්තා කියලා තමයි මහා වංශයේ සඳහන් වෙන්නේ. ඒ වගේම තමයි විජය ලංකාවට එනකොට කුවේණි කපු කටමින් තමයි ඉඳලා තියෙන්නේ. මේ කතාවේ අනුව විජයට කලින් ලංකාවේ පැවති ඉතිහාසයකෝ ඒවා පාසල් අධ්‍යාපනයට ඇතුළත් කරලා නැත්තේ ඇයි? කපු කටමින් සිටියනම් මේ රට තිබුණු දියුණු තාක්ෂණයකෝ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති බරපතල ප්‍රශ්නයක් තබා ලාංකීය ඉතිහාස කතාවේ හිඩසක් හදලා තියෙනවා. මහා වංශයේ කතුහිමියන් විජය රජුරවන්ට ඉතිහාසයේ පවරා මේ රට ඉතිහාස කතාව ආරම්භ කරා. කොහොමුණත් අපේ රටේ තාමත් ඉන්නවා ලාංකීය ඉතිහාසයේ විජය රජුරවන්ගෙන් ආරම්භ වුණා ඊට කලින් ඉතිහාසයක් නෑ කියන කට්ටියක්. ඔබ දන්නවද මහා වංශයේ කතුහිමියන් විජය රජුරවන්ගෙන් ඉතිහාසය ආරම්භ කළේ ඇයි කියලා? ඒ උන්වහන්සේගේ පෞද්ගලික අභිමතයට අදාළ කාරණාවක් නිසා. විජය රජුරවන්ට පෙර රාවණා රජුන් ලක්දිව පාලනය කළ බවත්, ඒ වගේම දඩුමොනන යන්ත්‍රය මගින් ගමන් කළ බවත්, රාමා රාවණා යුද්ධයක් මේ රටේ ඇති වුණු බවත් ඉතිහාස පුරාවෘත්තවල කියවෙනවා. මේ පුරාවෘත්තවල සත්‍ය අසත්‍යතාවයන් තියෙනවා. ඉතින් සිව්හල YouTube channel එකත් එක්ක එදා ඉඳන් එකතු වෙලා ඉන්න මගේ ආදරණීය යාළුවෝ දන්නවා ඇති ඒ සත්‍ය අසත්‍යතාවයන් ගැන. අපි රාවණ රජුරන් ගැන කතා කරන 5 වෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් මීට කලින් කරපු වීඩියෝ බලන්න ඔයාලට පුළුවන් මේ උඩින් වැටෙන link එක පාවිච්චි කරලා ඒ වීඩියෝ බලන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන description එකේ link එක පාවිච්චි කරලා ඒ වීඩියෝ ටික බලන්න. අපේ රටේ ගොඩ දෙනෙක් රාවණා රජුරන්ට තවමත් වෛර කරනවා. ඒ සීතාවන් පැහැරගෙන ආවා කියලා. නමුත් මේ සීතා සහ රාවණා අතර තියෙන සම්බන්ධය ගැන අපේ මුල් වීඩියෝ ටික බැලුවනම් ඔයාට අවබෝධයක් ලබා ගන්න පුළුවන්. වෙනද වගේම ඔයාලා හැමෝම අදත් සිව්හල YouTube channel එකට ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැන් තියෙන notification button එක on කරගත්තොත් අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එක ඉවර වෙනකම් බලලා වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි රාවණා ඉතිහාසය ඔයාලගේ යාළුවන් අතර බෙදා ගන්නත් මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් අද අපි පටන් ගමු රාවණා ඉතිහාසය ගැන කතා කරන 5 වෙනි වීඩියෝ එක. රාවණා රජුරුවන් ප්‍රධාන වශයෙන් වන්දනාමාන කරේ සූර්යයා. රාවණා රජ සමයේ ගෞතම බුදුරජාණන් වහන්සේ සිටියේ නැහැ. නමුත් රාවණා රජුරුවන් බුදුහාමුදුරන්ගෙන් බණ අහපු කෙනෙක්. මම මේ මොකද්ද කියන්න හදන්නේ? වීඩියෝ එකේ ඉදිරියේදී ඔබට දැනගන්නට ලැබේවි. බොහෝ දෙනෙකු කියන්නේ මහින්දාගමනයට පෙර ලංකාවේ අශිෂ්ටාචාර වන්දනාමාන තිබුණු රටක් කියලා. ඒ කියන්නේ හරි ආගමන් නොතිබුණු රටක් කියලා. රාවණා රජුගෙන් පසු ලංකාවේ දේශපාලනය විශාල කැළඹීමකට ලක් වෙනවා. ඒකට හේතුව වෙන්නේ රාවණා රජුන්ට එරෙහිව කුමන්ත්‍රණ දියත් කිරීම. මේ ගැන මම ඔයාලත් එක්ක කලින් වීඩියෝ එකකදී කතා කරලා තියෙනවා. රාවණා රජුන්ව පාවා දීමෙන් පසු මුහුදට මාලිගා 520කුත් වීදි සාරලක්ෂයකුත් යට වෙලා තියෙනවා. ඒවකට මේ ලංකාව ඉතාමත් විශාල රටක්. මැඩගස්ටරේ පැත්තේ සිට ඕස්ට්‍රේලියාව පැත්ත වෙනකම්ම අපේ ලංකාව වපසරයක් ලෙස පැතිරී තිබුණා. ලංකාවේ ඉතිහාසය පවතින්නේ විජයගෙන් පස්සේ කියන ඉතිහාසඥයින්. බොහෝ දෙනෙකුම කියන්නේ කුවේණි ඇතුළු යක්ෂ ගෝත්‍රිකයන් සදාචාර සම්පන්න නැති බවයි. ඇත්තෙම කියනනම් විජය රජුරන්ගේ පැටකිරියාව අපි කවුරුත් දන්නවා. ඔහු ඉන්දියාවේ රජපෙළපතේ හොරෙක්, මංකොල්ලකාරයෙක්, ස්ත්‍රී දූෂකයෙක්. ඔහුගේ මේ ක්‍රියාවන් ඔහුගේ පිය රජුරවන්ටත් හදන්න බැරි නිසා තමයි ඔහු ඒ රටෙන් පිටුහල් කරන්නේ. ඒ තනියම නෙවෙයි. විජය ඇතුළු 700ක් සෙනග ලංකාවට එනවා. මේ 700ක් සෙනග කියලා කියන්නේ විජය රජුරන්ගේ මංකොල්ල කෑම් කරපු, ස්ත්‍රී දූෂණ සඳහා උදව් උපකාර කරපු තමන්ගේ යාළුවෝ සෙට් එක. සදාචාර සම්පන්නත්වය ගැන කතා කරනකොට මෙතන උදාහරණයක් ගන්න පුළුවන් අපිට විජය ලංකාවට ගොඩ බැස්ස තැන ඉඳන්ම. කුවේණී කියන මේ යක්ෂ ගෝත්‍රික කාන්තාව ඒ මොහොතේදී කපු කටමින් ඉදියා කියලා කියන්නේ අපේ ජාතිය ඇඳුම් ඇඳපු ජාතියක්. තව බොහෝ දෙනෙක් කියන කතාවක් තමයි අපේ ජාතිය අඹුඩ ඇඳපු ජාතියක් කියන එක. ඔයාලා දැන් හිතලා බලන්න. ඔයාලා වෙඩින් එකකට යන විදිහටද ඔයාලා ස්විමින් pool එකට බහින්න කියලා.
මේ උදාහරණය හොඳනම ප්‍රමාණවත් මේ ගැටලුව විසඳගන්න. අපේ ජාතියේ මිනිස්සු අඹුඩ ඇඳ තමයි. නමුත් ඒ ගැලපෙන වෙලාවට ගැලපෙන විදිහට. අපිත් එක්ක මෙච්චර කල් එකතුණු ඔයාලට අද මම පොඩි අභියෝගයක් දෙනවා. ගම්බාර දෙවියන්ගේ දේව රූපයක් දිහා ඔයා හොඳට බලන්න. හොඳින් බලලා ගම්බාර දෙවියන් ඒ ඡායාරූපෙට මොන විදිහේ ඇඳුමක්ද ඇඳගෙන ඉන්නේ කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. මේකට උත්තරේ අනිවාර්යෙන්ම ඊළඟ රාවණා වීඩියෝ එකේදී මං ඔයාලට කියනවා. කවුරු හරි උත්තරයක් දීලා තිබුණොත් එයාගේ නම ඒ වීඩියෝ එකේදී මං කියන්න බලාපොරොත්තු වෙනුත් ඉන්නවා. මේ ගම්බාර දෙවියන්ගේ රූපේ දිහා බැලුවොත් ඔයාලට තේරෙයි අපේ ජාතියේ ඒ කාලේ ඇඳපු ඇඳුම් පිළිබඳව. සුද්ද තමයි අපි පෝස්ට් කරලා අපිට ඇඳුම් දුන්නේ කියන කට්ටියට ඒ රූපේ බැලුවොත් තේරෙයි සුද්දා දුන්න ඇඳුනුයි ඒ ඇඳුනුයි අතර වෙනසක් නෑ කියන එක. රාවණා රජුරුවන් ග්‍රන්ථ නිර්මාණය කරා. ඒ එක ග්‍රන්ථයක්වත් මේ වෙනකොට ලංකාවේ නෑ. නමුත් ඕස්ට්‍රේලියා වගේ රටවල් වල ඒවා කෞතුකාගාරවල තැන්පත් කරලා තියෙනවා කියලා ඔයාලා දන්නවද? ග්‍රන්ථ විතරක් නෙවෙයි. ඒ කාලේ තිබුණු විවිධ ආයුධ ඒ වගේම තමයි ඒ කාලේ ලංකාවේ භාවිතා කරපු විවිධ දේවල් ඒ කෞතුකාගාරවල පවතිනවා. රාවණා රජුරන්ගේ විතරක් නෙවෙයි. ශ්‍රී ලංකාවේ අවසාන රජුරුව වන ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරන්ගේත් විවිධ දේවල් මේ කෞතුකාගාරවල තැන්පත් කරලා තියෙනවා කියලා ඔයාලා හොඳටම දන්නවා. රාවණා රජුරන්ගේ ග්‍රන්ථ අතරින් රාවණා රජුන් අතින්ම ලියවුණු මන්තර ග්‍රන්ථත් මොහුන් ළඟ තියෙනවා. ඔහුන්ට ඒ මන්තර භාවිතා කිරීමට හැකියාවක් තිබුණා නම් ඔහුන්ට ලෝකේ බලවත්ම ජන කොට්ටාශයක් වෙන්නට තිබුණා. නමුත් වාසනාවට ඔහුන්ට ඒ පොත් පරිශීලනය කිරීමට හැකියාවක් නැහැ. ඔබ දන්නවද රාවණා රජුරුවන් පිළිබඳව ලංකාවේ බොහෝ දෙනා පිළිගත්තේ නැතත් වෙනත් රටවල ඉන්න බොහෝ දෙනා රාවණා රජුරුවන් පිළිබඳව හොඳින්ම දන්නවා. රාවණා රජ සමයේ තිබිච්ච ඒ තේජවන්ත ලාංකීය නාමය නිසා පෘතුගීසින් මේ රටට ආවෙත් බයෙන් කියන එක ගැන. පෘතුගීසින්ට මේ රට අල්ලගන්න පුළුවන් වුණේ අහම්බයක් නිසා. ඔබ ඉතිහාසය ගැන අධ්‍යයනය කරලා තියෙනවා නම් පෘතුගීසින් ලංකාවට ආවේ කොහොමද කියන එක ගැන මං ඔයාලට කියන්න දෙයක් නැහැ. නමුත් එතනත් ඔබ නොදන්න කතාවක් තියෙනවා. අපි ඉදිරි වීඩියෝ වලින් ඒවත් ඔයත් එක්ක කතා කරන්නට බලාපොරොත්තු වෙලා ඉන්නවා. මං කිව්වා ගෞතම බුදුරජාණන් වහන්සේ මේ රාවණා රජුරුවන් ඉන්න සමයේ ඉන්දියේ නෑ කියලා. නමුත් බුදුරජාණන් වහන්සේගෙන් රාවණා රජුරුව බණ ඇහුවා කියලාත් මං ඔයාලට කිව්වා. බුදුරජාණන් වහන්සේගෙන් ඇත්තටම රාවණා රජුරුවන් බණ ඇහුවා. නමුත් ඒ ගෞතම බුදුරජාණන් වහන්සේගෙන් නෙවෙයි. කොණාගම බුදුරජාණන් වහන්සේ තමයි රාවණා රජුරුවන් රජ කරන සමයේ සිටියේ. රාවණා රජුරුවන් රාජ්‍යත්වය හොබවන කාලේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේවත් ගෞතම බුදුරජාණන් වහන්සේවත් පහළ වී සිටියේ නැහැ. කොණාගම බුදුරජාණන් වහන්සේගෙන් පස්සේ තමයි කාශ්‍යප බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. ඊට පස්සේ තමයි අප මහා තිලෝ ගුරු ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. ඉතින් රාවණා රජුරුවන් බුදුදහම දර්ශනයක් ලෙස අනුගමනය කර අතර රාවණා රජුන් ආගමක් ලෙස පිළිගත්තේ සූර්ය වන්දනාවයි. ඔයාට මේ අද පේන වීඩියෝ එක කුවේර සහ රාවණා රජුරුවන් අතර සිදු වූ ගැටුමක්. පෘතුගීසි, ලන්දේසි, ඉංග්‍රීසි ඒ වගේම තමයි සොලින්, එලාර, LTT එක. කුවේර කියන්නේ මේ වගේ ත්‍රස්තවාදියෙක් කිව්වොත් මං එක අතකින් හරි. කුවේර කියන්නේ කවුද කියලා සහ කුවේර අතන සටනක් වුණේ ඇයි කියලා අපි වෙනම වීඩියෝ එකකින් කතා කරමු. මෙතන මං ත්‍රස්තවාදීන් ගැන කතා කරා වගේම LTT එක ගැන කතා කරන නිසා මං ඔයාලට තව වීඩියෝ එකක් සජෙස්ට් කරන්නයි මේ සූදානම් වෙන්නේ. රාවණ ඉතිහාසය වගේම අපි මෑත ඉතිහාසයක් දැනගන්න ඕනේ. ඉතින් මේ 30 වසරක් පැවති යුද්ධය පිළිබඳව අපි වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාට පුළුවන් මේ දැන් උඩින් වැටෙන ලින්ක් එක පාවිච්චි කරලා ඒ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ වගේ රාවණා රජ සමය ගැන වගේම තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන එනකම් මේ වීඩියෝ එකෙන් සමුගන්නයි මම මේ සූදානම් වෙන්නේ. මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාට සුබ දවසක්.